මොකද බං වෙලා තියෙන්නේ? වෙන්න ඕන දේවල් ඔක්කොම වෙලා ඉවරයි බං. උඹ ඔය බොන එක නවත්තපන් බං. උඹ දැන් මාස දෙකක් තිස්සේ බේබද්දෙක් වගේ බොනවනේ. උඹ තාම සමාධි කෙනෙකුට යන්නේ. නේ මන්දා බං. ඒකි දැන් අලුත් එකත් එක්ක සතුටෙන් නැති බං. ඒකි සතුටෙන් ඉන්නවා නම් ඇයි උඹ බිවී වද වෙන්නේ? උඹ සතුටෙන් ඉඳහන්කෝ. බලමුකෝ බං. යකෝ උඹ මගේ පොඩි කාලේ ඉඳන් යාළුවා. විඳවනවා බලන් ඉන්න මට බෑ. ඉතින් මං මොකද්ද කරන්නේ බං? කාලයක් යයි මගේ හිත හැදෙන්න. බලමු.